සාදරයෙන් පිළිගන්නවා Aero Project YouTube channel එකට. ඉතින් අද මම කතා කරන්න හදන්නේ කොහොමද අපි WordPress සම්බන්ධ කරගෙන blog එකක් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මම මේක A to Z දක්වාම කතා කරනවා. වගේ කම්පියුටර් එකට මේක කොහොමද ඉන්ස්ටෝල් කරලා මේක වැඩ කරන්නේ. ඊට පස්සේ ඔයාගේ host සේවාව සපයන ආයතනත් එක්ක සමග කොහොමද මේක වැඩ කරන්නේ. ඊට පස්සේ selling පැත්තට website නිර්මාණය කරන්නේ කොහොමද යන ආදිය මූලින් ඉඳලා step by step කතා කරගෙන එනවා. ඉතින් හුඟක් දෙනෙක්ගේ මේ WordPress කියන software එකෙන් website හදන්න ප්‍රමුඛතාවයක් ලැබෙන්නේ ඒ කට්ටියට හුඟක්ම පහසුයි. interface ඒ කියන්නේ userට හුඟක්ම පහසුයි මේකේ වැඩ කරගන්න. ඉතින් මේවට code knowledge අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. WordPress වල template තියෙනවා. ඉතින් මේ template පාවිච්චි කරගෙන ඔයාට හොඳ website එකක් නිර්මාණය කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අද වෙන විට ලෝකයේ හුඟක් දෙනෙක් මේ WordPress කියන software එකෙන් website නිර්මාණය කරමින් පවතිනවා. ඉතින් ඒක නිසා මේක selling පැත්තට ඒ වගේ sites හදන්න පුළුවන්. ඊට පස්සේ ඔයගේ වෙනම blogs දාලා එහෙම site හදන්න පුළුවන් website. ඊට පස්සේ අපි ඒවට කොහොමද අපි ad එකතු කරන්නේ, ad display කරන ආදී හුඟක් දේවල් පිළිබඳව කතා බහ කරනවා. ඉතින් මුලින්ම කතා කරන්න හැදුවේ ඔයාගේ කම්පියුටර් එකට කොහොමද software එක install කරගෙන ඔයාගේ මුලින්ම කම්පියුටර් එක server එකක් කරන්න ඕනේ. server එකක් කරාට පස්සේ තමයි ඔයාගේ කම්පියුටර් එකට WordPress software එක install කරගන්න පුළුවන්. ඊට පස්සේ තමයි වැඩ කරන්න පුළුවන්. ඉතින් එහෙම කළා ඔයා training එකක් අරගෙන ඊට පස්සේ develop වෙලා ඊට පස්සේ තමයි ඔයාට වෙනමම host සේවාව සපයන ආයතනයක් සමග සම්බන්ධ වෙලා ඔයාගේ වෙබ්සයිට් එක ඩෙවලොප් කරගන්න පුළුවන්කමක් තියෙන. ඉතින් මේ මුලින් ඉඳලා A to Z දක්වාම කතා කරනවා. ඉතින් මේ වීඩියෝ සීරීස් වලින් ඉතින් එක වීඩියෝ එකකින් කතා කරලා ඉවර කරන්න බැරි වෙයි. ඉතින් ඒක නිසා ටිකටම අපිත් එක්ක රැඳිලා ඉන්න, subscribe කරන්න, ඊට පස්සේ bell button එක click කරන්න, වීඩියෝ එක හොඳට like එකක් share එකක් දාන්න, තව කෙනෙකුට බලන්න. එහෙනම් ඉතින් අපි වැඩි කතා බහ නොකර ගිහිල්ලා බලමු වීඩියෝ එකට කොහොමද අපි WordPress කම්පියුටර් එකට ඉස්සෙල්ලම ස්ථාපනය කරගන්නේ කියලා. ඉතින් එහෙනම් අපි වැඩි කතා නොකර යමු. right, ඉතින් ඔයාගේ කම්පියුටර් එක අනිවාර්යයෙන්ම server එකක් කරන්න ඕන. ඉතින් ඒකට wampserver කියන software එක අවශ්‍යයි. ඉතින් මේකේ 2.5 කියන software එක සහ මම තව software එකක් දාන්නම්. ඔයාලට මෙන්න මේ 3.2 කියන software එක. ඉතින් ඔයාගේ operating system එක 32 bit ද 64 bit ද කියලා අනිවාර්යෙන් තීරණය කරන්න ඕන. මම 64 bit වලට මෙන්න මේ software එකක් download කරගත්තා. ඔයාට එහෙම නැත්නම් my computer කියලා right click කරලා property ගියාට පස්සේ ඔයාට බලන්න පුළුවන්. මෙහෙම ගිහලා my computer right click කරලා මෙන්න මෙතන properties යන්න. properties ගියාට පස්සේ ඔයාගේ bit එක පෙන්වනවා. මෙන්න මෙතන මේ තියෙන 64 bit operating system කියලා. ඉතින් ඔයා download කරනවා නම් අනිවාර්යෙන් 64 bit වලට තමයි download කරන්න ඕන. ඔයාගේ එක 32 තියෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයා බලලා ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ මම දීලා තියෙන software දෙකෙන් එකක් install කරගන්න. මෙන්න මෙහෙම double click කරලා next දෙන්න. ඔහම ගිහලා next දෙන්න. ඊට පස්සේ ඔය මොනවාක්වත් නොකර next දෙන්න. ඊට පස්සේ desktop එකට අවශ්‍ය නම් create desktop icon කියලා next දීලා hi install කරන්න. ඊට පස්සේ මේක ටික වෙලාවක් යනකොට install වෙනවා. right, ඉතින් install වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. ඊට පස්සේ මේක මොනවාක්වත් නොකර open දෙන්න. ඊට පස්සේ yes දෙන්න. මෙන්න මේ වගේ එකක් එන්න පුළුවන්. හුඟක් වෙලාවට මොකද තවත් software එකක් අවශ්‍ය නිසා අපිට මේ software එක run කරගන්න. මෙහෙම okay දෙන්න. ආපහු මතුවේ ආයි okay දෙන්න. ඊට පස්සේ මේ මොනවාක්වත් නොකර next දෙන්න. ඊට පස්සේ මෙතනින් මම ටික එක අයින් කරගන්නවා. අයින් කළා finish දෙනවා. finish දීලා ඊට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මගේ දැන් 64 bit එක තියෙන මම මෙන්න මේක install කරගන්නවා. මේ software එකක් දාලා ඇති මම website එකේ. ඊට පස්සේ මේක තියෙන්නේ මේ Microsoft Visual C++ 2012 කියන එක.
මේක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. නැත්නම් ඔයාගේ කම්පියුටර් එකට මේ wampserver කියන software එක run කරන්න මේ software එකත් අවශ්‍ය නිසා අනිවාර්යයෙන්ම මේක ඉන්ස්ටෝල් කරගන්න වෙනවා. ඉතින් ඊළඟට ඔයා ඉන්ස්ටෝල් කරලා අපි බලමු මේ wampserver කියන එක run වෙනවද කියලා. right යාළුවනේ, ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ wampserver කියන එක උඩ ඩබල් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ කොටසට එනවා. මේක දැන් කහ පාට වෙලා තියෙන්නේ. wampserver එක වැඩ කරනවා නම් අනිවාර්යෙන් කොළ පාට වෙන්න ඕනේ. ඉතින් මෙතන ගිහිල්ලා මෙන්න මේ local host කියන එකෙන් අපි ගිහිල්ලා බලමු මේ wampserver එක වැඩ කරනවාද කියලා. right එක දෙන්නේ නැහැ. අපි නම් ආපහු ගිහිල්ලා බලමු. reset all service කියන එක ක්ලික් කරලා ඒත් නෑ. right එහෙනම් අපි මෙතන ආයි පෙන්නන්නේ නෑ. මෙතනින් ගිහිල්ලා Apache කියන තැනින් ගිහිල්ලා service කියන තැනට ගිහිල්ලා install service කියන එක ක්ලික් කරලා ඊපස්සේ ආපහු enter දෙමු. ඊපස්සේ මෙතන allow දෙමු. ගිහිල්ලා ආයි බලමු කහ පාට වල දෙනවා. මේක කොළ පාට වෙන්න ඕන වැඩ කරනවා නම්. තාමත් නෑ. ආපහු reset all service කියන එක දෙමු. අන්න දැන් රතු පාට වුණා. කහ පාට වුණා. right. දැන් මේක wampserver එක අනිවාර්යෙන් වැඩ. ආපහු ගිහිල්ලා බලමු local host යටතේ. right ඔන්න දැන් වැඩ කරනවා මේ local host එක. දැන් ඉස්සෙල්ලා අපිට මේක පෙන්නුවේ ඔන්න ආකාරයෙන් තමයි local host එකේ wampserver එක අපි server එකක් විදිහට හදාගන්න. ඉතින් ඔයාලට software ටික download කරගන්න පුළුවන්. මගේ පල්ලෙහා තියෙන link එකෙන් ගිහිල්ලා පුංචි ad එකක් ඒක skip කරලා allow දීලා download කරගැනීමේ හැකියාවක් තියෙනවා.